At Oxford College of Business, we offer world-class business qualifications awarded by some of the best universities in the world. That's because all we do, all we are, is business education. ශ්‍රී ලංකාව, ඉන්දියාව, පාකිස්තානය, මාල්දිවයින් සහ බංග්ලාදේශයේ සහභාගී වූ දකුණු ආසියානු කනිෂ්ඨ සහ කැඩෙට් මේසපන්දු තරගාවලිය ඉතාමත් සාර්ථකව අවසන් වුණා. එහිදී සමස්ත ශූරතාවය ඉන්දියාව දිනාගත් අතර ශ්‍රී ලංකාවට හිමිුණේ අනුශූරතාවයයි. දකුණු ආසියානු කනිෂ්ඨ හා කැඩෙට් මේසපන්දු තරගාවලියේ පැවති සෑම කණ්ඩායම් තරගයකින්ම යුගල සහ කේවල තරගවලින්ද රන්පදක්කම් හිමිකරගත් ඉන්දියාවට සමස්ත තරගාවලියේ ශූරතාව හිමි වුණා. ඒ අනුව ඉන්දියාව රන් පදක්කම් 10ක් රිදී පදක්කම් 4ක්ද සමගින් පදක්කම් 14ක්ද හිමිකර ගත්තා. මෙම සමස්ත තරගාවලියේදී රිදී පදක්කම් 6ක් සහ ලෝකඩ පදක්කම් 7ක් හිමිකරගත් ශ්‍රී ලංකාවට හිමි වූයේ තරගාවලියේ අනුශූරතාවයයි. පාකිස්තානය ලෝකඩ පදක්කම් 3ක් හිමිකර ගනිමින් 3වන ස්ථානයේ පසුවනවා. මාලදිවයින සහ බංග්ලාදේශයේද ලෝකඩ පදක්කම් 3 බැගින් දිනා ගත්තා. තරගාවලියේ සමාප්ති උත්සවය අද පස්වරුවේ පැවැත්වුණේ බස්නාහිර පළාත් ප්‍රධාන අමාත්‍ය ඉසුර දේවප්‍රිය හා ශ්‍රී ලංකා මේසපන්දු සම්මේලනයේ සභාපති කනක හිරත් මහතාගේ ප්‍රධානත්වයෙන්. මෙම තරගාවලියේ ජයග්‍රහණ හිමිකරගත් ක්‍රීඩක ක්‍රීඩිකාවන් දකුණු කොරියාවේ පැවැත්වෙන ආසියානු හා කනිෂ්ඨ මේසපන්දු තරගාවලියට සහභාගී වීමට නියමිතයි. මෙම සමස්ත තරගාවලිය සඳහා මාධ්‍ය අනුග්‍රහය ලබා දුන්නේ අද දින 24/7 නාලිකාව. ඉතින් මෙවැනිම තරගාවලියක තොරතුරු සමගින් නැවත හමු වීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නවා.